අයිබෝවන් අපි අද ඇවිල්ලා ඉන්නේ අනුරාධපුර දිස්ත්‍රික්කයේ ඔරෝපතාන ප්‍රාදේශීය ලේකම් කොට්ටාසේ මරදන් කඩවල කියන ගම්මානයට මේ අපි ඇවිල්ලා ඉන්න තැන මෙතන ඉන්නව දරුවෝ දෙන්නේ දියණියන් දෙන්නේ මේ දියණියන් දෙන්නගේ මව තවත් මේ දරුවෙක් ලැබෙන්නට ගිහිල්ලා අවාසනාවන්ත ලෙස මිය ගිහිල්ලා තියෙනවා ඉතින් මේ දරුවෝ දෙන්න अनारक्षित निवस कथाव विवाह එතකොට මේ දරුවෝ ඉස්කෝලේ යවන්නේ කොහොමද? මේ දරුවෝ දෙන්න ඉස්කෝලේ යවනවා. දෙපාර දෙන්න ගිහලා කොහොමද දලා? ගෑම ටික අහදලා දීලා දෙන්නට. දෙන්න ජීවිතේ සම්මනේ දෙන්න වෙනු ජීවිතේම කැප කරනවා. එතකොට මට කියන්න මේ දරුවන්ට තියෙන අඩුපාඩු මොනවද අද වෙනකොට? දරුවන්ට අඩුපාඩු තමයි හැම දෙයක්ම. ඒකට මං කිසි දෙයක් අඩුපාඩු කියන්නේ නැහැ. කොයින් අර හොයලා ගෙනත් දෙනවා. මාළු අල්ලන එක පාපයක් නේද? ඔව් පාපයක්. ඒ වුණාට බට හොරගම් කරන්න වෙන කිසි දෙයක් කරන්න බෑ. මං මේ පාපය හරි කරලා ළමයි දෙන්න ජීවත් කරවන්න ඕනේ. එතකොට ඔයාට කුලි රැකියාවන් එහෙම ලැබෙනවද? කුලි ඔතනකල කපන්න එහෙම තියෙනවා. මං එයාලට කියන්නේ මට පෑ 3-4ක් විතර වැඩ කරන්න පුළුවන් කියලා. ඒකෙන් අනිත් කාලේ මොකද? අනිත් කාලේ ළමයි දන්න වෙනුවෙන් තමයි කැප කරලා දෙන්නේ. ඉස්කෝල ගේන්න ඕනේ, ක්ලියෝ දාන්න ඕනේ. කන්න බෙන්න දෙන්න ඕනේ, බේත් එක ගන්න යන්න ඕනේ හිටපු ගම. අපි දවස් 4ක් ආවා ඔයා හම්බෙන්න. එක දවසක්වත් ඔයා හිටිනා. ඔයා කොහෙද ගියේ? මම මාළු අල්ලන්න ගිහින්. එතකොට අද මොනවද කන්න තියෙන්නේ? අද තව ඊයේ නැතව බස් තියෙනවද? එතකොට ඊයේ රෑට මොනවද කෑවේ? ඊයේ රෑට බත් වි මාළු. වැව් මාළු. වැව් මාළු. අල්ලන්නේ නෙවුවා වෙල්ලා. කටුව දෙන්න උයලා දෙන්න. මුල් වෙවේ ප්‍රණිතර මේනවා මට එන්න වෙලාවක් කියන්න බෑ. ඒ ධම්මගේ දරුව දෙන්නගේ ජීවිතේට ආරක්ෂාවක් ඕන අමර මාත්‍යෝ තියෙනවනම්. ඊයක් හදලා දෙන්න. මට එච්චරයි තියෙන්නේ එක මාරස්සාව. වෙන කිසිම ආරක්ෂාවක් නෑ. මගේ දරුව දෙන්න ආරක්ෂා කරගන්න ඕනම. දැන් මාළු අල්ලනවා කියන එක පාපයක්. ඒක හොඳ නෑ කරන්න. ඕකත් මට පාපයක් වුණත් මගේ දරුවෝ දෙන්න අර ගන්න මට එච්චර කරන්න පුළුවන් වෙලා කාල වේලාවක් තියෙනවා. දවසම වැඩ කරන්න විදියක් නෑ. ළමයි දෙන්න අර ගන්න පාපයක් හරි කරලා ජීවත් වෙන්න වෙනවා. ඔව් එතකොට ඔයාට ওই මාළු අල්ලන්න නැතුව වෙන මොනවත් කරන්න විදියක් නැද්ද? මොනවත් නැද්ද? මට තේ කඩයක් වගේ උදව් කරනවා නම් කවුරු හරි තේ කඩයක් හරි ගාගෙන දරුව දෙන්නත් ළඟින් තියාගෙන ඉන්න පුළුවන්. මම ඔය ජරා රත්තාවත් ඇරලා තේ කඩයක් දාගෙන ළමයි දරුවත් එක්ක ජීවත් වෙනවා.
මේ ඒකට මට කවුරුත් නෑ උදව්වක් කරන්න උදව්වක් කරන මන්ට ඒකට යාලා තමයි දරුවන්ට ආරක්ෂා දීන කන්න බොන්න දීගෙන ජීවත් වෙන මම ජර ආරක්ෂා කරන්න කැමති නෑ පාපයක් ඒක මේ නිවස ලිප්තිය විදිහට පාවිච්චි වෙලා දෙන මේ පොඩි තකරන් ටිකක් ගහලා මේ කිසිම ආරක්ෂාවක් නැහැ මෙතනින් එහාට මොකුත්ම නැහැ මේ සම්පූර්ණයෙන්ම එලිමහන තියෙන්නේ ඉතින් දරුවෝ දෙන්නේ කිනා මේ තාත්තත් එක්ක තනි වෙලා ගෑන ළමයි දෙන්නේ කිසිම ආරක්ෂාවක් නැති නිවසක් ඔබ දකින්න ඇති මේ කතාව ඉල්ලීමක් විදිහට කරන්න තියෙන්නේ මේ දරුවන් ගැන හිතලා මේ දරුවන් වෙනුවෙන් මේ ඇයට ඔබට කරන්න පුළුවන් නම් මේ නිවස ආරක්ෂිත තැනක් කරලා දෙන්න ඒක තමයි කරන්න තියෙන එකම ඉල්ලීම मेवेला विन्ने मारदान कड़वल धर्मदास अलुते निवसे अतरम हरि सतुट अददावसे अभी विशेष श्रीपात्कराने अभी एनकोट धर्मदास हिटी ताडु सेविलिकर मडुवक दंबेनकोट निवसे वेडकाट बहुमेवर करला तीयन तवत सुप्रमाण तीयन एवगेम कड़ कामर खदल दील तीयन अभी मतकरोनी कड़ कामर आधार उपकार रसांजलि दिग අඩි 10ක් පළල සාලයක් තමයි ධර්මදාසෙ ගෙදර ඔබ මේ දකින්නේ. ඒ වගේම මේ කාමරය ගත්තොත් මේක අඩි 15ක් දිගයි අඩි 15ක් පළලයි. ඊටාම ලොකු කාමරයක් මොකද මුලදී අපි මේ ආයත ජීවත් වෙන්න පුළුවන් විදිහට මේ පරිසරය හදලා දුන්නා. ඒ නිසා ලොකු කාමරයක් අපට ගන්න සිද්ධ වුණා. ඒ නිසාම අඩි 15 15 ලොකු කාමරයක් ඔබ දකින්නේ. අනිත් කාමරයත් අඩි 15ක් පළල සහ 14ක් දිග වශයෙන් තියෙන ලොකු කාමරයක් මේක සාමාන්‍ය නිවසක තියෙන කාමරයකට වඩා ගොඩක් ලොකුයි ගැහණු දරුවන් ඉන්න නිසා අපි මේ කාමරෙත් ලොකුවට හදලා තියෙන කොට පේනවා ඇති අඩි 14යි 13යි පළල දිග වශයෙන් ඊට පස්සේ අපි කුස්සිය බලමු हेलो कौन मेरी कुर्सी है कुर्सी तारी दाहतराई पहल साइज से कितना है कुर्सी कहाँ पर रहती है लोगों का कुर्सी सामान्य उधर टीटर पार्ट ये ना कुर्सी एक तमाय आप ही ऐसे लोगों तो आप ही हितवाद थोड़ा आगे जरे टीका लोगों ना වැඩ කටයුතු කොහොම හරි ඉස්සරහට කරගෙන යන්න බලාපොරොත්තු වෙන මේ ආයතන පදිච්ච වෙන්න තව වැඩ කිහිපයක් තියෙනවා බිමට සිමෙන්ති දාන්න ඕනේ කොන්ක්‍රීට් එක දාන්න ඕනේ ඊට අමතරව කපරාරු කරන්න ඕනේ පේන්ට් කරන්න ඕනේ අපි උත්සාහ කරනවා කොහොම හරි මේ වැඩ කටයුතු පුළුවන් විදිහට ඉතාම ඉක්මනින් ඉවර කරන්න ඉතින් රසංජලි මැතිණිය ලබා දෙන දායකත්වය अभी आगे करना तो मुझे दायक समय सिद्ध कर कड़कामरे निमावट पात कर लती है अभी मत कर निरंजन महात्म्य ऑस्ट्रेलिया निरंजन महात्म्य तमी कड़कामरे संपूर्ण वक्यम बार करते कटयू निमावट पात कर लती है अभी कड़कामरे था दूर විතරයි සවිකරන දෙන්නේ මොකද ඒකත් පරකු කරන්නේ මේ නිවසේ වැඩ කටයුතු ඉවර කරලා දොර වැඩ කටයුතු දොරත් ඇල්ලුවාම ඒක සම්පූර්ණ නිමාවක් පත් වෙන නිසා
එනිසා මේ කඩකාමරේ වැඩ නිමාවට පත් වෙලා තියෙනවා දොර සමිකිරීමේ සියල්ල නිමාවට පත් වෙනවා නිවසේ වැඩ කටයුතු කපරාරු සහ බිමට සිමෙන්ති දාන එක සහ තීන් තාලීපේ අපිට ඉතුරු වෙලා තියෙනවා අපි බලාපොරොත්තු වෙනවා රසාංජලි මැතිණියගේ දායකත්වය අනුව ඉදිරි වැඩ කටයුතු ටික සිද්ධ කරන්නේ